සුබ දවසක් යාළුවනේ. ඉතින් අපි දෙන්න එකතු වෙලා අපේ ගෙදර ලස්සනට ඩෙකොරේට් කරගත්තා. මං ඔයගොල්ලන්ට කලින් කිව්වනේ ගිය දවස් ටිකේම අපි දෙන්න ගොඩාක් බිසි වෙලා හිටියේ මෙන්න මේ වැඩත් එක්ක. ඉතින් මගෙන් යාළුවෝ ගොඩ දෙනෙක් කමෙන්ට් කරලා ඉන්බොක්ස් මැසේජ් කරලා හෝම් ටුවර් එකක් ඉල්ලලා තිබුණා. ඉතින් හෝම් ටුවර් එකක් දෙන්න අපි තාම සම්පූර්ණයෙන්ම අපේ ගෙදර ඩෙකොරේට් කරන වැඩ ටික ඉවර කරලා නැහැ. තව චූටිම චූටි වැඩ ටිකක් තියෙනවා අපිට ඉවර කරන්න. ඒ ටිකත් ඉවර වුණාට පස්සේ අපි ඔයගොල්ලන්ට අනිවාර්යෙන් හෝම් ටුවර් එකක් අරගෙන එන්නම්. හස්බන්ඩ්ගේ නිවාඩු දවසේ ඉතින් එයාත් එක්ක එකතු වෙලා හරිම ආදරෙන් හරිම ආසාවෙන් අපි දෙන්නගේ ගෙදර ලස්සනට අපි දෙන්න හදාගත්තා. අපෙන් ගොඩ දෙනෙක් ගෑනු ළමයි පිරිමි ළමයි ගොඩ දෙනෙක් කමෙන්ට් කරලා අහලා තිබුණා. ඒ වගේම ඉන්බොක්ස් මැසේජ් කරලා අහලා තිබුණා අපි අපේ ගෙදරට අපේ ස්ටුඩියෝ එකට කීයක් ගෙවනවද කියලා. ඉතින් ලංකාවේ මුදලින් ගත්තොත් අපි ලක්ෂ 3ක මුදලක් ගෙවනවා අපේ මේ ඉන්න ගෙදරට. දැන් නම් ළමයි හරිම බඩගිනි. ඉතින් අපි බිත්තර රොටි වගයක් ඕඩර් කරගත්තා. අද උයන්න බෑ දෙන්නටම හරිම මහන්සි. එහෙනම් අපි දැන් කන්න තමයි යන්නේ. සුබ දවසක්.